ආයුබෝවන් සුබ දවසක්. මම අද වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා විකුණන්න තියෙන ෆුට් සයිකල් තොගයක්. මේ ෆුට් සයිකල් තියෙන්නේ කුරුණෑගල. කුරුණෑගලින් කොළඹ පාරේ අලව්ව පැත්තට යද්දී පොතුහැරට කිට්ටුව තියෙනවා දම්බොක්ක හන්දිය. දම්බොක්කෙන් ඒ හන්දියෙන් රඹුක්කන පාර තියෙනවා. මේ රඹුක්කන පාරේ කිලෝමීටරයක් විතර යද්දී කන්ද උඩ තියෙනවා ජපන් බඩු ගේන යාඩ් එකක්. මේ යාඩ් එකේ තමයි මේ ෆුට් සයිකල් තියෙන්නේ. ඇත්තටම වෙනත් බඩුත් ගොඩක් තියෙනවා. ඉතින් මේ ෆුට් සයිකලයක් රුපියල් 18,000 ඉඳන් වගේ ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ බයික් ඇත්තටම සේල් සියල්ලම ගලවලා තියෙන්නේ. මේ ෆිට් කරලා දෙනවා. ඔයාලට උවමනා බයික් එකක් තියෙනවා නම් ගන්න පුළුවන්, ෆිට් කරලා දෙනවා. ඉතින් යාළුවනේ මම මේ වගේ ජපානයෙන් ගේන බඩු තමයි ගොඩක් ඔයාලට වීඩියෝ මගින් අරන් එන්නේ. ඒවා බලන්න මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න. වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක්ම ස්තුතියි.